ලෝඩ් වෙනවනේ. ආයෙ ගන්න බෑද කියන්න. Hello guys, කොහොමද? ඉතින් hello guys, hello friends කියලා මේ එක. අද මම කියන්න යන්නේ මගේ අලුත් ගේමින් චැනල් එක ගැන. ඉතින් මේ වීඩියෝ එක බලන්න මේ චැනල් එකේ. ඉතින් සසෙන් ජී කියන මේකේ චැනල් එකේ මම කරන්නේ මගේ බ්ලොග් චැනල් එකේ ඔයාලට මතකද මම මගේ බ්ලොග් චැනල් එකේ මම ගේම්ස් උත් දැම්මා. ඉතින් අද මම හිතාගත්තා මගේ බ්ලොග් චැනල් එකේ මම ගේම්ස් දාන්නේ නෑ කියලා. මගේ බ්ලොග් චැනල් එකේ මම දාන්නේ ගේම්ස්, බ්ලොග් චැනල් එකේ මම දාන්නේ ව්ලොග්ස් විතරම යන තැන් ඒ දානවා. ඒ වගේම මේක හැදුවේ මම මගේ ගේමින් වලට. ඒ වගේම මේකෙත් සති දෙකකට සැරයක් වගේ වීඩියෝ එකක් එනවා. මේකේ මගේ PC එක ගත්තට පස්සේ PC එකේ වීඩියෝස් එනවා. ඒවා PC unboxing, PC එක බිල්ඩ් කරන දැන ඒවා ඒ ඔක්කොම එනවා. PC game plays එනවා. යාළුවොත් එක්ක එකතු වෙලා කැරම් ගහන ඒවා එන්න තියෙනවා. එතකොට ක්‍රාෆ්ට් බිල්ඩින් ගහන ඒවා, මයින්ක්‍රාෆ්ට් ගහන ඒවා, පැසිෆයි ගහන ඒවා ඔක්කොම එන්න තියෙනවා. ඉතින් මේ ගේම් චැනල් එක මම හැදුවේ ඒකට තමයි. මේක විනාඩි 5ක විතර වීඩියෝ එකක් එක්. ඒ වගේම මේ ගේමින් චැනල් එක ඔයගොල්ලෝ අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ ගේමින් චැනල් එකේ සුපිරි සුපිරි ගේම් ප්ලේස් එනවා. GTA 5, GTA 6 උත් මං ගහන්න ඉඳන් ඉන්නවා. එහෙනම් අපි යන්, අපි මොනවද මේක කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා බලන්න. මොනවද කියන්නේ දැන් කියන්න එකක් එන්නෙත් නෑ. ගේම් චැනල් එක සසෙන් ජීනේ. සබ්ස්ක්‍රයිබර්ස් ටිකක් ගත්තා නම් හරි. ඒක හදන්නේ. සබ්ස්ක්‍රයිබර්ස් ගන්න දැන් මොනවද යකෝ කියන්නේ දැන් මේකට? හරි කියමුකෝ. ඉතින් guys මේ ගේම් චැනල් එකේ මම එක එක විදිහේ ගේම්ස් දාන්න ඉන්නවා. වගේම මගේ PC එක ගත්තට පස්සේ, PC එකෙන් ගේම්ස් දානවා. එතකන් මම මොබයිල් ගේම්ස් තමයි ගහන්නේ. Roblox, Level Devil, එතකොට කැරම් ගේම් ප්ලේස් ගේනවා. අපේ යාළුවොත් එක්ක ස්ටම්බල් ගයිස් වගේ ඒවා ගේනවා. ෆ්‍රී ෆයර් නම් ඇත්තටම මම ගහන්නේ නෑ. PUBG, COD වගේ ඒවා මම ගහන්නේ නෑ. මොකද මං ඒ ෂූටින් ගේම්ස් වලට එච්චර ෆෑන් නෑ. මයින්ක්‍රාෆ්ට්, ක්‍රාෆ්ට් බිල්ඩින් වගේ ඒවා ගහනවා. ඉතින් ඒ වලත් වීඩියෝස් එනවා. එතකොට කැරම් ගේම් එකේ වීඩියෝස් එනවා. යාළුවොත් එක්ක එකතු වෙලා ෆන් එක ගන්න ඒවා. එහෙම. ඉතින් මේ චැනල් එකේ ඔයාලා ඉස්සරහට ලොකු ලොකු වැඩ ටිකක් බලාපොරොත්තු වෙන්න. මේ චැනල් එක මම හැදුවේ ගේම්ස් දාන්න. මම ඩියුට් තෙෆ්ට් ඔටෝ 6 ඉතුරු එපිසෝඩ් එකත් එන්නේ මේ චැනල් එකේමයි. එහෙනම් අපි මේ චැනල් එකේ දාන අලුත්ම වීඩියෝ එකෙන් හම්බ වෙනකන් good bye.